ආයුබෝවන් මේ ධාරි channel එකකින් කරන AutoCAD සිංහල course එකේ lesson 22 මම ඒකෙදි ඔයාලට කියලා දෙන්නම් line types ගැන. ඒතර line types කියන්නේ අපිට layer එකක් හදද්දී ඕන වෙන තවත් එක කොටසක්. මම මුලින්ම ඔයාලට පෙන්නන්නම් line type එක අපිට සාමාන්‍යයෙන් බලන්න පුළුවන් කොහොමද කියලා. මුලින්ම අපිට ribbon interface එකේදී ඔයාලට මෙතන පේනවා ඇති මේ match properties කියන එකට මෙහා පැත්තෙන් තියෙන යටම තියෙන drop down menu එකක් ගන්න තියෙන තැන ඒකේ by layer කියලා පේන්නේ. ඒකට අපි ක්ලික් කරපුවාම මේ පල්ලෙහාට එනවා. අපි දැනට තියෙන lines ටික එයාලා පෙන්නනවා. ඒකේ other කියන එකට ක්ලික් කරපුවාම line type manager කියන window එක එනවා. ඇත්තට මෙතනින් තමයි අපි line දාගන්නේ. එතන අපි සාමාන්‍යයෙන් අපි ඉරක් ඇඳත් එහෙම නැත්නම් rectangle එකක් ඇඳත් circle එකක් ඇඳත් ඒ මොකක් ඇඳත් අපි ඒකට අපිට එක එක line use කරන්න වෙනවා AutoCAD වලදී. අන්න ඒ lines ටික ගන්න තමයි අපි මේ window එක පාවිච්චි කරන්නේ. මෙතනින් තමයි අපි දාගන්නේ. මෙතනදී මම ඔයාලට කියන්නම් මේකෙදී මේක ඉස්සෙල්ලා ක්‍රම ටික මම කරලා අරගෙන පෙන්නන්නම්. මේක එක ක්‍රමයක්. ඊට පස්සේ අපිට පුළුවන් මම classic interface එකට යනවා. classic interface එකේදී අපිට මෙන්න මෙතන තියෙන මෙන්න මේ දැන් මේකේ පළවෙනි ටැබ් එකේ දෙවෙනි drop down menu එකෙන් එතනදී other කියන තැනට ක්ලික් කරපුවම එතන line type manager කියන window එක එනවා. එහෙම නැත්නම් අපිට ඊළඟට පුළුවන් අපිට සාමාන්‍යයෙන් අපි layer අදන window එක ආවයන් පස්සේ එතන තියෙන මෙතන line type කියලා ටැබ් එකේ තියෙන මේ දැන්ට අපි මොකක් හරි layer එකක් හදලා තිනවා නම් ඒක දැන්ට හදලා තියෙන layer එකක් උඩ වචන වල ක්ලික් කරපුවම select line type කියලා එනවා. අපිට එතන ඊළ line type එකක් බලන්න පුළුවන්. ඒ කියන්නේ select කරන්න පුළුවන්. ඒ ක්‍රම වලින් තමයි අපේ line types ටික බලා ගන්න පුළුවන්. මම ඊළඟට ඔයාලට කියලා නම් දෙන්නම් line type එකක් දාගන්නේ කොහොමද කියන එක. මුලින්ම ඔයාලට line types ටික පෙන්නන්න. ඒකට අපි මේක මෙතනින් ගිහිල්ලා මේකට ක්ලික් එකක් දීලා මෙතන other කියන එක ක්ලික් කරනවා. ඒකෙදි ඔයාලට දැන්ට අපි load මේ drawing එකේ load වෙලා තියෙන lines ටික පෙන්නනවා. center continuous dot phantom 2 කියන ටික load වෙලා තියෙන්නේ. අපිට තව lines ඕන නම් මෙතන මේ උඩ තියෙනවා load කියලා එකක්. load කියන tab එකේ ඒක highlight වෙලාම තියෙන. ඒකට ක්ලික් කරපුවාම අපේ තියෙන ඊතුරු lines ටික ඔක්කොම මේක පෙන්නන AutoCAD වල තියෙන lines ටික ඔයාලට පේනවා ඇති. මේකේ AutoCAD කියලා code number එකක් තියෙනවා. ඊට පස්සේ සමහර ඒවා ඒ නමින්ම තියෙනවා center 2 ඊට පස්සේ dash dot dashed අපි ඔය hidden line කියලා තියෙන ඒවා දින්න මේ dash කියන එක use කරන මේ divide තියෙනවා dot තියෙනවා hidden කියලා lines සමහර තියෙනවා. ඊට පස්සේ tracks කියලා තියෙනවා zigzag කියලා line එකක් තියෙනවා. එතකොට hot water supply වලට HW කියලා අකුරු වැදින line එකක් දාන්න පුළුවන්. අපිට එහෙම ඒ line ටික තමයි මේකේ පේන්නේ. අතර මේක AutoCAD වල තියෙන ෆයිල් එකක් මෙතන පෙන්නනවා. ඔයාලා මම මෙතනින් ගිහලා පෙන්නනවා මේ line AutoCAD line කියන ෆයිල් එකේ තමයි lines ටික ඔක්කොම ඒකට අන්තර්ගත කරලා තියෙන්නේ. ඒවා නිකන් දැනගන්න කිව්වේ. අපිට සාමාන්‍ය line එකක් අපි දාගන්නේ කොහොමද කියලා පෙන්නන්න මම layer එකකට. ඒකට layer window එකට ගිහිල්ලා මෙතන තියෙන line type කියලා අපි දැන් දාලා තියෙන line එක අපි දැන් මේ continuous කියන line එක වෙනස් කරගන්න විදිහ මේක උඩ ක්ලික් කරලා මේ එන line එක මෙතනින් ආයෙ මෙතන load එකට යනවා. මේක select line type කියලා එන්නේ. මේ window එකෙන් load කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරපුවාම මෙතන එනවා lines type ටික අපිට පේනවා. අපි හිතමු ඒකට අපි දාගන්න ඕනේ කියලා divide කියන මේ line එක අපි divide කියන එක select කරලා මේක okay කරනවා. එතකොට මෙතෙන් ටික ඇඩ් වෙලා තියෙන හැබැයි උනට ඒක select වෙලා තියෙන්නේ නැහැ සමහරවිට. අපි එතකොට මෙතනින් අපිට layer එකට දාගන්න නම් divide කියන එක ක්ලික් කරලා ඒක okay කරන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා මේ divide කියන මේ line එකේ ඒ layer එකට වැටලා තියෙනවා. මේ විදිහට තමයි අපිට line එකක් ඇඩ් කරගන්න පුළුවන් layer එකකට. ඔව් මම මේකත් මතක තියාගෙන අපි මොකද line උත් අපිට line අනිවාර්යෙන් අපි layer එක හදලා line එක මාරු කරගන්න වෙනවා. ඒක නිසා මේකත් මතක තියාගන්න. මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක බලුවට ගොඩාක් ස්තුතියි නෝනාවරුන්ට මහත්තුරුන්ට. මම හිතනවා ඔයාලට වටින දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එකෙන්. දැන් ඔයාලා යන්න කලින් පුංචි වැඩක් තියෙනවා ඔයාලට කරන්න. අපේ ධාරි channel එකට subscribe කරලා යන්න යාළුවනේ යන්න කලින්. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට අපේ අලුත්ම වීඩියෝ එක ඉක්මනටම ඔයාලට බලන්න පුළුවන්.
ඉතින් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. අනිත් කාරණේ තමයි අපේ channel එක ගැන AutoCAD ඉගෙන ගන්න ආස ඕනම කෙනෙක්ට කියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේකෙන් ඉගෙන ගත්ත දෙයක් ඕනම කෙනෙකුට කියලා දෙන්න දෙපාරක් හිතන්න එපා. එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා.